අස්ලාම් අලයිකුම් අයිබෝවන් යාළුවනේ අද මං ඔයාලට අරගෙන ආපු පණිවිඩය තමයි මේ අස්වැසුම ප්‍රතිලාභීන්ගේ වයස අවුරුදු 70 පහු කරපු වැඩිහිටියන්ට රජය විසින් ලබා දෙන මාර්තු මාසයට අදාළ දීමනාව පිළිබඳව තමයි මම මේ පුවත අරගෙන ආවේ. ඉතින් ඔයාලට මේ මාර්තු මාසේ 26 වෙනිදා, ඒ කියන්නේ අද දවසේ සිට ඔයාලට බැංකු ගිණුම් වලින් ඒ වැඩිහිටි දීමනාව ලබා ගන්න පුළුවන් කියලා දැනුවත් කරලා තියෙනවා. ඉතින් ඒ පිළිබඳව ප්‍රවෘත්තිය තමයි මං ඔයාලට අරගෙන ආවේ. ඉතින් අද දවසේ සිට අද හෝ හෙට වෙනකොට ඔයාලගේ බැංකු ගිණුම් වෙතට ඒ මුදල් ටික බැර වෙයි. ඒ මුදල් ඔයාලගේ බැංකු ගිණුම් වලින් ඔයාලට ලබා ගන්න පුළුවන් වෙයි. ඉතින් නිකරුණේ බැංකු වලට ගිහිල්ලා රස්තියාදු වෙනවට වඩා මං නිතරම ඔයාලට මතක් කරන දෙයක් තමයි SMS alert එක හදා ගන්න කියලා. ඉතින් ගෙදර ඉඳගෙනම ඔයාලගේ බැංකු ගිණුම් වෙතට මුදල් බැර වුණාම ඔයාලට SMS එකක් හරහා ඔයාලට ඒක දැනගන්න පුළුවන්. එතකොට ඔයාලට බැංකු වලට ගිහිල්ලා ඔයාලට රස්තියාදු නොවී ඔයාලගේ ගිණුමේ තියෙන මුදල ඔයාලට අරගෙන එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පණිවිඩය ඔයාලා දන්න කෙනේ යාළුවන්ටත් ෂෙයා කරලා දැනුවත් කරන්න. මේ වීඩියෝ බලන ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell button එකේ all select කරලා තියාගන්න. මේ විදිහට අස්වැසුම පිළිබඳව මං ගෙන නවතම තොරතුරු ඔයාලට notification හරහා දැනගන්න පුළුවන්. අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. යාළුවන්ටත් ෂෙයා කරන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.